අද මම කතා කරන්න හිතුවා රූපලාවන්‍ය භාවිතයේදී ඔබ සැලකිලිමත් විය යුතු කරුණු මොනවද කියලා. ඒකට හේතුව තමයි ගොඩාක් පුද්ගලයෝ මං හමු වෙන්න එනවා මේ කොස්මටික් භාවිතයෙන් වුණු සංකූලතාවයත් එක්ක. ඒ නිසා කොස්මටික් භාවිතයේදී සැලකිලිමත් විය යුතු කරුණු මොනවද කියලා කතා කරන්න ඕන කියලා මම හිතුවා ස්කින් ස්පෙෂලිස්ට් තුලින්. කොස්මටික්ස් කියන්නේ මොනවද? කොස්මටික්ස් ඇයි අපි පාවිච්චි කරන්නේ? සමහරක් වෙලාවට අපේ හැමේ තත්ත්වය වැඩි දියුණු කරන්න, ඒ වගේම සම පැහැපත් කරන්න, සමහරක් වෙලාවට හිරු එළියෙන් සීතලෙන් ආරක්ෂා කරන්න, ඒ වගේම දුර්ගන්ධය නැති කරන්න, හිසකෙස් වර්ධනය කරන්න මේ හැම එකකටම අපි කොස්මටික් පාවිච්චි කරනවා. එතකොට මේ කොස්මටික් ගණයට ඔබේ ෆේස් වොෂ්, මොයිස්චරයිසිං ක්‍රීම්, ටෝනර්ස්, සීරම්, ෆේස් මාස්ක්, ඒ වගේම ෂැම්පූ, කන්ඩිෂනර්, ඩියෝඩරන්ට්, පර්ෆියුම් මේ ඔක්කොම අයිති වෙනවා. එතකොට මේ හැම කොස්මටික් එකකම ප්‍රොඩක්ට් එකකම තියෙන්නේ රසායනික ද්‍රව්‍යයක්. ඉතින් මේ රසායනික ද්‍රව්‍ය නිසා වෙන්න පුළුවන් අතුරු ආබාධ, එහෙම නැත්නම් අහිතකර ආබාධ මොනවද? මේක ඇලර්ජික් වෙන්න පුළුවන්, ඒ වගේම සමතුනී වෙන්න පුළුවන්, කුරුලා ඇති වෙන්න පුළුවන්, හැමේ පිග්මන්ටේෂන් වෙන්න පුළුවන්, හිසකෙස් යන්න පුළුවන්. මේ වගේ නොයෙකුත් සංකූලතා මේ කොස්මටික් භාවිතය නිසා ඇති වෙන්න පුළුවන්. ඉතින් අපි කොහොමද මේ කොස්මටික් භාවිතයෙන් ප්‍රයෝජනය ගන්න ගමන් මේ සංකූලතාවයන් වලින් වළකින්නේ? මේ සඳහා ඔබට ඔබේ හම ගැන මනා අවබෝධයක් තිබිය යුතුයි. ඔබේ හිසකෙස් ගැන, හිස් කබල ගැන මනා අවබෝධයක් තිබිය යුතුයි. ඔබේ යහළුවාගේ මූණ පැහැපත් වූ පමණින් ඒ ක්‍රීම් එක ඔබට සුදුසු කියලා කියන්න බෑ. ඒ වගේම තමයි YouTube එකේ, Facebook එකේ කවුරු හරි එක හොඳයි කියලා කිව් පමණින් එය ඔබට හොඳ ක්‍රීම් එකක් හෝ හොඳ ෂැම්පූ එකක්, හොඳ ටෝනර් එකක්, හොඳ සීරම් එකක් වෙන්නේ නැහැ. ඒ හින්දා ඔබේ සම ගැන ප්‍රථමයෙන් ඔබට අවබෝධයක් තිබිය යුතුයි. ඔබේ මූණ ගැන විශේෂයෙන් ඔබ ආලේපන ලබා ගන්නවා නම් ඔබට තියෙන්නේ තෙල් සහිත සමක්ද එහෙම නැත්නම් වියලි සමක්ද කියන එක අවබෝධය ඔබට පළමුවෙන්ම තිබිය යුතුයි. ඔබට තෙල් සහිත සමක් නම් තියෙන්නේ ඔබ ක්‍රීම් බේස්, ඔයිල් බේස් ආලේපන වලින් වැළකෙන්න ඕනේ. ඒ වගේ සමක් ඇති කෙනෙක් භාවිතා කළ යුත්තේ ජෙල් බේස්, ඒ වගේම වෝටර් බේස් ආලේපන. ඒ වගේම තමයි වියලි සහිත සමක්, වියලි සමක් ඇති කෙනෙක් අපිට පුළුවන් ක්‍රීම් බේස්, ඔයිල් බේස් ආලේපන වලට යන්න. ඊළඟට ඔබ ආලේපනයක් තෝරගන්නකොට ඔබේ සමෙහි ඇති ගැටලුව තේරුම් ගත යුතුයි. ඔබ විශේෂ ආලේපනයක් තෝරගන්න යනවා නම් ඔබ කුමක් සඳහාද ඒ ආලේපනය තෝරගන්නේ කියන එක ඔබ තේරුම් ගත යුතුයි. උදාහරණයක් හැටියට කියනවා නම් ඔබට තියෙන ගැටලුව පිග්මන්ටේෂන් නම් ඔබ තෝරා ගන්න ආලේපනයේ මේ මෙලනින් හැදීම අඩු කරන සංඝටක අඩංගු, ක්‍රියාකාරී සංඝටක අඩංගු ආලේපනයක් විය යුතුයි. මේ ආලේපන මොනවද කියලා අපි මම හිතන්නේ අපේ පිග්මන්ටේෂන් වීඩියෝ එකේ පැහැදිලිව කතා කරලා තියෙනවා. ඊළඟට ඔබේ සමේ ගැටලුව කුරුලෑ සහිත සමක් නම් ඔබ කුරුලෑ ඇතිවීම අඩු කරන ක්‍රියාකාරී සංඝටක අඩංගු ආලේපන තෝරාගත යුතුයි. ඒ මොනවද? ඇල්ෆා හයිඩ්‍රොක්සි ඇසිඩ්, බීටා හයිඩ්‍රොක්සි ඇසිඩ්, ට්‍රෙටිනොයිඩ්, ඇසිලික් ඇසිඩ් වැනි ක්‍රියාකාරී සංඝටක තියෙන ක්‍රීම්, ලෝෂන් ඔබ තෝරාගත යුතුයි. ඒ වගේම තමයි ඔබේ හැමේ තියෙන ප්‍රශ්නය වියපත් වීම, රැලි වැටීම නම් මේ සඳහා ඔබ ඇන්ටිඔක්සිඩන්ට්ස් අඩංගු, ඒ වගේම රෙටිනොයික් ඇසිඩ් අඩංගු ආලේපන සීරම් වෙන්න පුළුවන්, ක්‍රීම් වෙන්න පුළුවන්, ලෝෂන් වෙන්න පුළුවන්. මේවා මෙවැනි ආලේපන, ඒ වගේම ඇස්කෝබික් ඇසිඩ් අඩංගු ආලේපන තෝරාගත යුතුයි. ඔබ ෂැම්පූ, කන්ඩිෂනර් තෝරගන්නකොට ඒ ඔබේ හිස් කබලේ ඇති තත්ත්වයන්ට අනුව ෂැම්පූ ඔබට ගැලපෙන ෂැම්පූ එක තෝරාගත යුතුයි. මේ ගැන අපි හිසකෙස් පිළිබඳව අපි කරන වීඩියෝ එකේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඔබේ හිස් කබලේ ඇති ගැටලුවට ඔබ තෝරාගත යුතු ෂැම්පූ වර්ගය කුමක්ද කියන එක. ඒ වගේම තමයි මේ යම්කිසි කොස්මටික් එහෙමත් නැත්නම් රූපලාවන්‍ය නිෂ්පාදනයක් ඔබ මිලදී ගන්නා විට ඒ රූපලාවන්‍ය නිෂ්පාදනයේ ලේබල් එක ඉතා හොඳින්
කියවන්න. ඒකෙත් නිෂ්පාදිත දින, ඒ වගේම කාලය ඉක්ුත් වීමේ දින, නිෂ්පාදිත රට, නිෂ්පාදිත ආයතන, ඒ වගේම තමයි එහි අඩංගු ක්‍රියාකාරී සංඝටක ඉතා පැහැදිලිව සඳහන් කළ ඇති ආලේපන පමණ මිලදී ගන්න. ඒ වගේම තමයි ඔබ ගන්න ආලේපනේ සමහරක් වෙලාවට ලේබල් සමහරක් ආලේපනවල අපි දකිනවා ලේබල් අඩංගු නැහැ. ඒ වගේම ඔබට යම්කිසි කෙනෙක් යම්කිසි ආලේපනයක් දෙන ඔබේ රූපලාවන්‍ය ශිල්පියා වෙන්න පුළුවන් කවුරු කෙනෙක් ඔබට ආලේපනයක් දෙනවා නම් ඒ කියන්නේ ඔවුන් විසින් පිළියෙල කරන ලද ආලේප ලබා දෙනවා නම් ඔබට අයිතියක් තියෙනවා සහ ඔබ දැනගත යුතුයි එහි අඩංගු ක්‍රියාකාරී සංඝටක මොනවද කියලා. එතකොට දැන් ඔබ දන්නවා ඔබේ හැමේ ගැටලුවට අනුව ඔබ ලබාගත යුතු ක්‍රියාකාරී සංඝටක මොනවද? ඔබේ සමේ ස්වභාවයට අනුව ඔබ ලබාගත යුතු රූපලාවන්‍ය නිෂ්පාදනයේ ස්වභාවය කොයි වගේ විය යුතුද යන්න. ඊළඟට ඔබ නිවසේදී රූපලාවන්‍ය ආලේප කිරීමේදී ඉතා සැලකිලිමත් යුතු කරුණු තියෙනවා. ඒ තමයි ඔබ ගන්නා බ්‍රෂ් රූපලාවන්‍ය ආලේප කිරීමට ගන්නා බ්‍රෂ්, ස්පොන්ජ් වගේ දේවල් නිතර පිරිසිදු කරන්න ඕන. හොඳට අවුව වේලා ගන්න ඕන. මොකද ඒ වගේ විශේෂයෙන් වතුර භාවිතා කරලා යොදා ගන්නා ස්පොන්ජ් වගේ දේවල් මොකද ඒ වගේ දිලීර වර්ධනය වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බ්‍රෂස් සහ ස්පොන්ජ් තව කෙනෙක් එක්ක බෙදා ගැනීම නොකළ යුතුයි. ඔබටම පෞද්ගලිකව පරිහරණය කර ගැනීමට තබා ගත යුතුයි. මේ රූපලාවන්‍ය ආලේපන කිරීමට ප්‍රථමයෙන් විශේෂයෙන් මේකප් කරන්න කලින්, ක්‍රීම් ආලේප කරන්න කලින් ඔබ බෙදත් පිරිසිදු කරගත යුතුයි. ඒ වගේම තමයි ඔබ මේ ආලේප කළ යුතු ප්‍රමාණයන් දැනගෙන සිටිය යුතුයි. අවශ්‍ය ප්‍රමාණයට වඩා ආලේප කිරීම මගින් සමට ආසාත්මිකතාවයන් ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් හැටියට කියනවා නම් සීරම් එකක් ඔබ මූණට ආලේප කරනවා නම් 2-3 අතර ප්‍රමාණයක් සෑහෙනවා. ඒ වගේම තමයි මොයිස්චරයිසින් ක්‍රීම් එකක් භාවිතා කරනවා නම් 750ක වගේ ප්‍රමාණයක් මූණට ආලේප කිරීමට විතරක් සෑහෙනවා. ඒ වගේම තමයි රෙටිනොයිඩ් අඩංගු ක්‍රීම් පාවිච්චි කරනවා නම් කඩල ඇටයක ප්‍රමාණයක් වගේ ප්‍රමාණයක් මූණට ආලේප කරන්න සෑහෙනවා. ඒ වගේ ඔබට යම්කිසි අවබෝධයක් තිබිය යුතුයි මේ ක්‍රීම් වලින් කොයිතරම් ප්‍රමාණයක් මම මගේ මුහුණට, දෙල්ලට, අත්පාවලට භාවිතා කළ යුතුද යන්න. එමගින් අනවශ්‍ය විදිහට වෙන ඇලර්ජික් සහ ඉරිටේෂන් වළකිනවා වගේම මේ මිල අධික නිෂ්පාදන සඳහා ඔබේ වැය වෙන මුදල් ඉතිරි වෙනවා. ඔබ නිවැරදිව රූපලාවන්‍ය නිෂ්පාදන භාවිතා කිරීමෙන් ඔබට එයින් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වගේම ඒ නැති වෙන සංකූලතාව වළක්වා ගන්නත් පුළුවන්. අපි මේ දැනුම ඔබට ලබා දෙන්නේ ඔබේ ඇති වැරදි දැක්මන් ඉවත් කරලා මේ සඳහා ඔබට නිවැරදි දැක්මක් ඇති කරන්නත් ඒ වගේම ඔබේ සෞඛ්‍යමය මේ රූපලාවන්‍ය නිෂ්පාදන නිසා එන සෞඛ්‍යමය ගැටලු වළක්වා ගන්නත් ඉවහල් වෙන කරුණුයි. ඉතින් මේ දැනුම තව කෙනෙක් සමග බෙදා ගන්න ඔබ මේ වීඩියෝව ෂෙයා කරන්න.